හරි. අපි මේ වීඩියෝ එකෙන් බලමු Python වල තියෙන logical operators සහ comparison operators කියන්නේ මොනවද කියලා. ඉතින් අපි ඒ දෙකෙන් මුලින්ම comparison operators ගැන සාකච්ඡා කරමු. හරි. මම මේ විදිහට x කියලා variable එකක් හදා ගන්නවා. මම එකට දෙනවා 6යි කියලා. ඊළඟට y කියලා variable එකක් හදා ගන්නවා. මම ඒකට දෙනවා 10යි කියලා. දැන් මම මෙන්න මේ විදිහට print function එක දාලා ඒක ඇතුළේ මම type කර ගන්නවා x සමාන කිරීම දෙකක් එක්ක y. දැන් මම save කරලා. හරි. දැන් ඔයාලා බලලා තියෙන සමාන කිරීම දෙකක් ඇයි මම use කරේ කියලා. Python වලදී අපි යම් කිසි දෙයක් යම් එකකට සම්පූර්ණයෙන්ම සමානයිද කියලා බලන්නේ මෙන්න මේ සමාන කිරීම දෙක use කරලා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ සමාන කිරීම දෙක දාලා x සමානද y ට කියලා බලන්න. ඇත්තටම කියනවා නම් x මේ එතනදී y ට සමාන නැහැ. අපි මේක run කරගෙන බලමු output එක කොහොමද කියලා. ඔන්න ඔය විදිහට මම run කරගන්නවා. ඔයාලට පේනවා මෙතන false කියලා output වෙනවා. ඒ කියන්නේ මේක ඇත්තටම x y ට සමාන නැහැ. මෙන්න මේ විදිහේ දෙයක් කරනවා. මෙන්න මේ විදිහේ විස්මයාදී ලකුණත් එක්ක සමාන කිරීම දාන. මෙතන විස්මයාදී ලකුණත් සමග සමාන කිරීම දානවා කියන්නේ x අසමානද y ට x අසමානද y ට කියලා බලන එක. ඉතින් ඇත්තටම මෙතනදී x අසමානයි y ට. ඔන්න බලන්න output එක එන්න ඕනේ true කියලා. right. මෙතන එන output එක true විදිහට. දැන් මම මෙන්න මේ විදිහේ දෙයක් කරනවා. මම මේක අයින් කරලා මෙන්න මේ විදිහේ සලකුණක් දානවා. මේකෙන් කියවෙන්නේ ඇත්තටම x විශාලයි y ට. x විශාලයි y ට. ඇත්තටම කියනවා නම් මෙතනදී x ට වඩා y විශාලයි. මෙතනදී අපි කියන්නේ x විශාලයි y ට වඩා කියලා. එතකොට මෙතනදී output එක එන්න ඕනේ false විදිහට. අපි run කරගෙන බලමු. අන්න මෙතන එනවා false කියලා output එක. මේකෙදී අපි බලන්නේ විශාලද කියලා. එතකොට දැන් මම මෙන්න මේ විදිහේ දෙයක් කරනවා. මේ සලකුණ මම අනිත් පැත්ත මාරු කරනවා. එතකොට කුඩාද බලනවා. y ට වඩා x කුඩාද කියලා මෙන්න මෙතනදී අපි සලකා බලනවා. එතකොට ඇත්තටම මෙතන එන්න ඕනේ true කියලා. හරි. ඔයාලට පේනවා මෙතන true කියලා output වෙනවා. දැන් මට පුළුවන් මෙන්න මේ වගේ දෙයක් කරන්න. x විශාලයි හෝ සමානයිද y ට කියලා බලන්න. ඇත්තම කියනවා නම් මෙතන x විශාලත් නැහැ සමානත් නැහැ. ඒ නිසා output එක එන්න ඕනේ false කියලා. බලමු. හරි false කියලා. දැන් මට පුළුවන් මෙන්න මේ විදිහට දෙයක් කරන්න. මම y වලගේත් 6 කරනවා. දැන් අපි run කරලා බැලුවොත් මේක true කියලා එනවා. ඔයාලට පේනවා මෙතන true කියලා. ඒ මොකද අපි මෙතන සලකා බලන අවස්ථාව දුන්නේ විශාලයි හෝ සමාන. විශාල නැතත් මේක සමාන නිසා true කියන output එක ආවා. අපිට මේ විදිහෙම පුළුවන් කුඩයි හෝ සමානයි use කරන්න. දැන් මෙතනදී සලකා බලන්නේ x කුඩයි හෝ සමානයි y ට. අපි බලමු මේක run කරලා මම මෙතන 10ම තියන්න. ඇත්තටම මේකෙදි true තමයි එන්න ඕනේ. මොකද සමාන නැතත් x ඇත්තටම y ට වඩා කුඩයි. හරි. ඔයාලට පේනවා මෙතන true කියලා output එක ආවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Python වල තියෙන comparison operators use වෙන්නේ. හරි. අපි comparison operators ගැන කතා කරන්න ඉවරයි. දැන් අපි යමු කතා කරන්න Python වල තියෙන logical operators ගැන. මම මේකත් clear කරගන්නවා. Python වල ඇත්තටම logical operators ප්‍රධාන වශයෙන් අපි තුනක් ගැන සාකච්ඡා කරනවා. එකක් තමයි AND operator එක, අනික තමයි OR operator එක, අනික තමයි not operator එක. මම මේ විදිහට print function එක ඇතුලේ දාගන්නවා 3 විශාලයි එකට වඩා සහ ආයමත් මම දාගන්නවා 10 කුඩයි මම දෙන්නම් 8ට වඩා. දැන් ඔන්න ඔය විදිහේ condition දෙකක් අපි දාගත්තා. මම මේක අතරට දානවා AND operator එක. මෙන්න මේ විදිහට. මොකක්ද අපි දාගත්තු condition එක? 3 විශාලයි එකට වඩා සහ and
10 කුඩායි 8ට වඩා. එතකොට මෙතනදී 3 ඇත්තරම විශාලයි 1ට වඩා. නමුත් 10 ඇත්තරම කුඩාද 8ට වඩා නෑ. මෙතන එක කන්ඩිෂන් එකයි සත්‍ය වෙන්නේ. අපි මේ AND ඔපරේටර් එකේදී කතා කරන්නේ කන්ඩිෂන් දෙකම සත්‍ය වෙනවා නම් තමයි true කියලා output එක දෙන්නේ. මෙතනදී ඇත්තටම කන්ඩිෂන් එකයි සත්‍ය වෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම output එක වෙන්න ඕනේ false. අපි මේක run කරගෙන බලමු. ඔයාලට පේනවා මෙතන false කියලා output වුණා. දැන් මම මේක දෙකම true කරොත් එන්න මේ විදිහට මෙතන ඉන්න ඕනේ අනිවාර්යෙන්ම true. ඔයාලට පේනවා මෙතන true කියලා output වුණා. එතකොට ඔයාලා මතක තියාගන්න ඕනේ AND operator එකේදී condition දෙකම සත්‍ය වෙන්න ඕනේ true කියන output එක ගන්න. ඉතින් මම මේක අතරට O operator එක දානවා. මෙන්න මේ විදිහට. operator එකකින් වෙන්නේ එකක් හරි සත්‍ය නම් සත්‍ය විදිහට output කරනවා. දැන් මෙතන දෙකම සත්‍ය නිසා අනිවාර්යයෙන්ම true කියන එක තමයි print වෙන්න ඕනේ. අපි බලමු මේක run කරගෙන. ඔයාලට වෙනවා true කියන එක output වුණා. දැන් මම එකක් මෙතන වෙනස් කරොත් දැන් මෙතන එක condition එකක් සත්‍යයි අනිත් එක අසත්‍යයි. ඒත් මෙතන output එක වෙන්න ඕනේ true. අන්න ඔයාලට වෙනවා true වුණා. දැන් මම මේ condition දෙකම අසත්‍ය කරොත් බලන්න අපි දෙකම අසත්‍ය කරමු. අන්න එතකොට එනවා false කියලා. ඉතින් operator එකේදී ඔයාලා මතක තියාගන්න ඕනේ එක condition එකක් හරි සත්‍ය වුණොත් true කියන output එක දෙනවා කියන එක. ඉතින් අපි මේක clear කරගෙන not operator එක දාලා බලමු. දැන් මම මෙතන condition එකක් හදා ගන්නවා 3 විශාලයි 1ට වඩා. ඇත්තටම 3 ඇත්තටම 1ට වඩා විශාලයි. දැන් මම මේක ඉස්සරහට not operator එක දානවා. එතකොට ඔයාලා හිතන්නේ මොකක් වගේ වෙයිද output එක? අපි අරගෙන බලමු. python demo.py false වුණා. හැබැයි මෙතන condition එක ඇත්තටම සත්‍යයි. නමුත් අපි not operator එක දාපු නිසා මෙතනදී false කියන output එක ඇවිල්ලා තියෙනවා. ඒ මොකද අපි කරන දේ අනිත් පැත්ත output එක තමයි දෙන්නේ. දැන් මේ condition එක මම අසත්‍ය කරොත් මෙන්න මේ විදිහට 3ට වඩා එක විශාලයි කිව්වොත් ඇත්තටම මෙතන condition එක අසත්‍යයි. නමුත් මෙතන print වෙන්නේ condition එක සත්‍යයි කියලා. ඒ මොකද not operator එක නිසා. ඉතින් Python වල තියෙන බේසික්ම logical operators 3 තමයි අපි ඔය කතා කරේ. ඉතින් අද වීඩියෝ එකෙන් මම මෙච්චරයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි අලුත් වීඩියෝ එකකින් මම